අයිබෝවන් උණුසුම් පුවත් ලද සැනින් ගෙනෙන අපේ පුවත් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක් කොරෝනා ව්‍යාප්තිය හමුවේ කොළඹ ගම්පහ කුරුණෑගල දිස්ත්‍රික්ක අධි අවදානම් දිස්ත්‍රික්ක බවට පත්ව ඇතැයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය සඳහන් කරනවා එම දිස්ත්‍රික්ක වලින් දිනපතා වාර්තා වන හා ආසද්ද ප්‍රමාණය වේගයෙන් ඉහළ යමින් ඇතැයි සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා කියා සිටියා එම දිස්ත්‍රික්ක මෙන්ම ලංකාවේ වෙනත් බොහෝ ප්‍රදේශවල කොරෝනා පොකුරු මතුවෙමින් ආසාදිතයන් වර්ධනයක් පෙන්눔 කරන බවත් ශ්‍රී ලංකාවේ තත්ත්වය මේ මොහොතේ ඉතාම අවදානම් බවත් ඒ මහතා කියා සිටියා එම නිසා මෙම සතියන්තේ ඉතාම වගකීමෙන් කටයුතු කරන ලෙස ජනතාවගෙන් ඉල්ලා සිටින බවද ඔහු පැවසුවා සති අන්තයේ යම් තරමක් හෝ සංචරණ සීමා පැනවීමක් සිදු කරනු ඇතැයි තමන් බලාපොරොත්තු වුවද මේ වනතුරු එවන්නක් පෙන්නට නැතයිද ඔහු තවදුරටත් කියා සිටියා උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපේ පුවත් YouTube channel එක ඔබ දැනටමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න